මහා රාවණා රජු පිළිබඳව හෝ හෙළ ඉතිහාසයක් පිළිබඳ කිසිදු ලිඛිත හෝ වාචික සාක්ෂියක් නැතයි මොරගෑ රාවණ විරෝධීන් පිරිසක් මේ රටේ එක් කාල සීමාවක සිටි හැටි අපට හොඳින් මතකයි. නමුත් අද වෙද්දී සියල්ල අවසන්ව මහා රාවණා රජු පිළිබඳ අපූර්ව ඉතිහාසයක් මතුව තිබෙනවා. මේ රටේ හෙළ ජාතියේ ප්‍රාණය බඳු මහා රාවණා රජු දැයට දුන් දර්ශනය අදටත් මේ රටට පමණක් නෙවෙයි මුළු මහත් ලෝකයටමත් සාධාරණයි. වසර 2500 නෙහාට එක අඟලක්වත් ඉතිහාසය අරන් නොගියපු එකේ වරද අද වෙද්දි නිවැරදි වෙමින් පවතිනවා. මහා රාවණා රජු පිළිබඳ ඉතිහාසයට ඕනෑ තරම් සාක්ෂි සාධක පවතිනවා. අරිසෙන් අහුබුදු ශූරීන් මේ රටේ ඇත්ත ඉතිහාසය මතු කරන්න වගේම හෙළ බසට ප්‍රමුඛ ස්ථානය දෙන්නත් දිවි හිමියෙන් කැපවීම කළ උතුමෙක්. එතුමන් නිහඬව හෙළ යුගයට, හෙළ දැයට, හෙළ හවුලින් පවා කළ මෙහෙය කියා නිම කළ නොහැකියි. එතුමන් තනිව එක්කල මහා භාෂා ඥානය බිඳක්වත් මේ රටේ පුරවැසියන් ලබා ගන්නවා නම් හෙළ ජාතිය පිළිබඳ බොහෝ දේ දැනගන්නට ඉන්ම ඉඩ ලැබේවි. යටගිය වංශයේ කෘතියේ කුවේර රජයේ කොටසේ මෙහෙම කවියක් තියෙනවා. රාවණ මළුගේ සිත වෙසවුණු නිරිඳු දැනගත සිවගිරි කොටුව මත කුවේර පුරයක් මවා යාගත. මහා රාවණා නමින් කිසිදු තැනක සඳහනක් නැතැයි සිතන්නන්ට මේ ඉතිහාස ග්‍රන්ථ මගහැරුණු ආකාරයේ පුදුම සහගත නැද්ද? මහා රාවණා ඉතිහාසයේ සොයා බ්‍රාහ්මී අක්ෂර සහිත සෙල්ලිපි සෙවීම මොනතරම් අඥානකමක්ද? බ්‍රාහ්මී අක්ෂර නිර්මාණය කරන්න මහා රාවණා යුගයට කොතරම් පසු කාලීනවද? තාත්තා උපදින්න කලින් පුතා උපදින්නේ නැති බව පමණක් අපි එහෙම මතදරණ අයට සිහිපත් කරලා දෙන්න කැමතියි. මොකද බ්‍රාහ්මී අක්ෂර වලට කලින් මහා රාවණා යුගයේ යක්ෂ ගෝත්‍රික අක්ෂර කලාවක් අපිට තිබුණා. මහා රාවණා අක්ෂර සටහන් යක්ෂ ගෝත්‍රික අක්ෂර යටතේ කියවා ගත හැකි වෙන්නේ. ඒවා රන්පත්, රිදීපත්, තඹපත්, ශාකපත් ආදීහි මෙන්ම යක්ෂ ගෝත්‍රික ලිපිවල දැකගත හැකි බවයි සත්‍ය. ගංගා හරස්කොට ඇලවේලි නංවා සිට කුඹුකම් කරනුවට පැවරි රාවණ කනිටු මළුහට. රාවණා මහ රජුගේ සහෝදරයා වුණු කුම්භකර්ණ යෝධයා මේ රටේ කෘෂිකාර්මික ස්වයංපෝෂිත භාවය පිණිස කළ මෙහෙය මේ කවිය ඇතුළත්. ඒ පිළිබඳ සාක්ෂි තවමත් ඌව පළාතේ වෙල්ලස්ස තුල ඉතිරිව පවතිනවා. මහා රාවණා යුගයට පසු එළඹුණු නොරටුන්ගේ ආభాෂයේ පාලන ක්‍රමවේදය නිසායි හෙළකම යට ගියේ. චීන මහා ප්‍රාකාරයටත් වඩා විශාල පවුරක් මහා රාවණා රජු විසින් මෙරට සිට මැදගස්කරේ දක්වාම ඉදි කළා. ඒ මහා ප්‍රාකාරය චීන මහා ප්‍රාකාරයේ සමග සසඳන විට චීන මහා ප්‍රාකාරයේ ගැරඬියකු තරම් බවයි සත්‍ය. මේ පිළිබඳවත් අරිසෙන් අහුබුදු ශූරීන් සඳහන් කර තිබෙනවා. එතුමන් මෙදා එවැනි දේ හෙළි කළේ එදා ලද අත්දැකීම් වලට අනුවයි. එදා අත්දැකීමේ මෙදා මතක වස්තුවයි කවියෙන් එතුමන් ලියා තැබුවේ. චීන මහ පවුරට කළ තුන් ගුණෙන් දිගු කොට මෙරාවන පවුරට පසුව සිදුවිය ගිලී යන්නට. මහා රාවණා යුගයේ සිදු වූ මුහුදු ගැල්ම නිසා මේ මහා රාවණා පවුර මුහුදට ගිලී ගිය බවයි එතුමන් මතු කරන්නේ. මේ සිදුවීම පරම සත්‍යයක්. යටගිය වංශයේ කෘතිය තුල හෙළ දැයේ යට ගැසුණු මහා ඓතිහාසිකයේ පිළිබඳ කරුණු ඉතා පැහැදිලිව දක්වා තිබීම මේ රටේ වාසනාවක්. ඒ නිසා මේ සියල්ල අංග සම්පූර්ණ වශයෙන් දැන ගැනීමයි ඉතා වැදගත් වෙන්නේ. සටනකදී උණ්ඩවලින් තොරව උත්සන් යන තුවක්කුව නැතුව උත්සන් යන උණ්ඩේත් ඇති ප්‍රයෝජනයක් නැහැ. සටනකදී මේ දෙකම අවශ්‍යයි. ඒ වගේමයි ජීවන සටනේදී තාක්ෂණික වගේම ආධ්‍යාත්මික භාවයත් ඉතාම වැදගත්. තාක්ෂණයකින් තොර ආධ්‍යාත්මයෙන් තොර තාක්ෂණයෙන් කිසිදු වැදගත්කමක් ඇත්තේ නැහැ. මගේ නම රාවණ ලෙසින් අරගෙන දැනුත් දඹදිව් දන ලොවක් හඬවන්නාය පවසන රටේ මිනිසුන් ලොවක හඬ අවදි කරනුවේ රාවණ මහරජු වන මමමයයි දැක්වෙන අදහස සහිත මේ කවියක් යටගිය වංශයේ කෘතියේ ලෝ රජයු සමළුව කොටසේ සඳහන්. මහා රාවණා යුගයේ කිසිවකුට යලි යටපත් කළ නොහැකි පරිද්දෙන් දැන් නිතින් ඉස්මතු අවසන්.